කන්න ගයිස් යන්නේ. හායි ගයිස්, ඉතින් මේ තමා අපේ හොස්ටල් රූම් එක. මේකේ තමා ඉතින් අපි ඉන්නේ. අපි හතර දෙනෙක් ඉන්නවා. මූ තමා සඳුන්, ඌ තාම බුදි. එතකොට මේ ඉන්නේ චින්තක, ඌත් බුදි. තව මමයි, මේ ඉන්නේ විමුක්ති. අපි හතර දෙනා තමයි ඉන්නේ. එතකොට අපි මේ රූම් එකේ තමයි ඉන්නේ. එතකොට මේ රූම් එකට ඉස්සරහින් තියෙන්නේ ගර්ල්ස් හොස්ටල් එක. මේ කොණ්ඩවිල්, ජෆ්නා කොණ්ඩවිල් වල තමයි මේ හොස්ටල් එක තියෙන්නේ. අපි සාමාන්‍යයෙන් ඉතින් උදේම තේ එකක් හදාන්න බොනවා. මං තමයි තේ එක හදන්නේ. මුන්ට තේ හදන්න බෑ හරියට. මම තමයි හදන්නේ. තේ එකක් බීලා තමයි ඉතින් අපි අනෙක් වැඩ කටයුතු ටික පටන් ගන්න. සාමාන්‍ය දවසක් වෙන්නේ මෙහෙම තමයි. හායි ගයිස්, ඉතින් ගොඩක් අය අහලා තිබ්බා මේ නැද්දෙන් තියන්න තාම. මේ වීඩියෝස් ඇයි මේ එඩිට් කරන්නේ නැත්තේ අනම් මනම් ප්‍රශ්න ගොඩක් අහලා තිබ්බා. ඉතින් මං ඒ කියන්නේ කලින් පොඩ්ඩක් අර ගෙදර, මං ගෙදර නෙමෙයි දැන් ඉන්නේ, හොස්ටල් එකේ ඉන්නේ කොණ්ඩවිල් වල මේ කැම්පස් එකේ හොස්ටල් එකේ තමයි ඉන්නේ. ඉතින් මෙහෙ ඉඳලා තමයි වීඩියෝස් කරන්නේ. එතකොට මෙතන හතර දෙනෙක් ඉන්නවා. ඉතින් උන් හතර දෙනත් හැම වෙලේම මෙතන එහෙට මෙහෙට යනවා. එතකොට මට ඇත්තටම එහෙම හරියටම ඔය වගේ ප්‍රශ්න එනවා සාමාන්‍යයෙන්. මේ ස්ටේබල් තියාගන්න අමාරු නිසා ඔය එඩිට් කරන්න ගියාම ලොකු ටයිම් එකක් යනවා. ඉතින් මේ වැඩත් එක්ක ටිකක් අමාරුයි. කන්ටෙන්ට් එකේ ක්වොලිටි එක මං අඩු කරලා නැහැ. ඒ දෙන්න ඕන කන්ටෙන්ට් එකේ ක්වොලිටි එක ඒ විදිහට දෙනවා. ඔය රිසලියුෂන්ස් ප්‍රශ්න, එතනින් එහාට ගියාම ට්‍රාන්සිෂන්ස්, තව ආයෙ ගියාම ඔය ඇනිමේෂන්ස්, ඒ වගේ දේවල් තමයි. ඉතින් අර වීඩියෝ එඩිටින් සයිඩ් එක තමයි පොඩ්ඩක් අවුල් ගිහින් තියෙන්නේ. මේ ටයිම් එකක් යනවා, ලොකු ටයිම් එකක් යනවා. ඉතින් ඒ ගැන හිතන්න එපා. මේ අර පුළුවන් උපරිමයටම මම වීඩියෝස් දානවා. ඉතින් මෙතන මේ හොස්ටල් එකේ ඉන්න නිසා ගොඩක් අර මිනිමම් රිසෝසස් වලින් තමයි වැඩේ කරන්නේ. දැන් ට්‍රයිපොඩ් එකයි ෆෝන් එකයි විතරයි තියෙන්නේ. ලයිට්නින් අනම් මනම් ඒ මුකුත් නෑ. ඔය ඉරේ එළියෙන් තමයි සාමාන්‍යයෙන් සමහර දවල් වෙලාවක වගේ මේ වීඩියෝ කරත් මේවා කරන්නේ නැත්තම් ඒත් නෑ. ඉතින් ඒ වගේ පොඩි පොඩි ප්‍රශ්න කිහිපයක් තියෙනවා. කලින් වඩා වීඩියෝස් මං දාන්න try කරනවා. ඒ කියන්නේ සාමාන්‍ය වීඩියෝ එකක් හදනවා කියලා කියන්නේ ලොකු ටයිම් ෆ්‍රේම් එකක් යනවා. සාමාන්‍යයෙන් පැය 6ක් 7ක් වගේ යන වෙලාවලුත් තියෙනවා. එක දිගට කරන්න ගියොත් සමහර දවස්වල ගෙදරෙද්දි නම් මං එහෙම නෙමෙයි මේ වීඩියෝ දවස් දෙකකට කරනවා. ඒ ස්ක්‍රිප්ට් එක දැන් ඔය පේනවනේ. එහෙම කියද්දි මේක එක්කෙනා ඉන්න එහෙම හරියටම හදන්න අමාරුයි. මේ දැන් ගෙදරෙද්දි නම් සාමාන්‍ය ස්ක්‍රිප්ට් එක වෙන දවසක ලියනවා. ඊට පස්සේ වීඩියෝ එක රෙකෝඩ් කරනවා වෙන දවසක. ඊට පස්සේ සමහර දවස්වලට ඔය ඔක්කොම ටික එකට කරනවා. ඉතින් එහෙම ලොකු ටයිම් එකක් යනවා. පැය 6 7ක වගේ ලොකු ටයිම් එකක් යනවා. අපි ඔය දකින වීඩියෝ විනාඩි 5 6 වීඩියෝ එකට සෑහෙන ලොකු ටයිම් එකක් යනවා. ඉතින් ඒ නිසා මේ ඒක ගැන හිතන්න එපා. අය මොකද මේ? අම්මා ගේ අයියේ. ඒ නිසා ඒ ගැන හිතන්න එපා. ඉතින් අද මේ විදිහෙන් පොඩි අයිඩියා එකක් ගෙනාවේ. හොස්ටල් එකේ අපි මොකද කරන්නේ කියන එක ගැන පොඩ්ඩක් චිල් එකට වෙන වයිබ් එකක් එක්ක කලින් ඔය ව්ලොග්ස් එහෙම දැම්මනේ මම මේ ඔය ට්‍රැවල් කරන ඒවා එහෙම එහෙම. ඉතින් ආයේ ඉස්සරහට වගේ වීඩියෝස් කීපයක් දාන්න try කරන්න. මම ඉතින් කොහොමත් ලොකුට යන්න බැරි වුණා. ඉතින් මේ දවස්වල ඉතින් හොස්ටල් එකේ තමයි ගෙවෙන්නේ. මූ චින්තක මේ මූ චින්තක අර කොනේ ඉන්න සඳු අර එංග. උන් බයයි පොඩ්ඩක් කැමරාවට පොඩ්ඩක් අර ලැජ්ජයි මේ. ඌ තමයි සඳුන්. අපි මේ දැන් නැගිටලා ඉන්න නැගිටලා පාට අවුවක් තියෙන මෙහෙට. මේ අද ලෙක්චර්සුත් තියෙනවා. මේ ඉන්නේ සඳුන්. හායි කැමරා. මේ ලෙක්චර්සුත් තියෙනවා. අපි බලමු ඉතින් මොකද වෙන්නේ කියලා. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මම වීඩියෝස් ගේනවා නැත්තේ නෑ. වීඩියෝස් අරගෙන එනවා. මට පුළුවන් උපරිමයෙන් මම වීඩියෝස් අරගෙන එනවා. අර එඩිට් කරන එක ඔය වගේ පොඩි ලයිටින් අනම් මනම් ඒ ගැන පොඩ්ඩක් හිතන්න එපා. කන්ටෙන්ට් එක ක්වොලිටි එකට දෙනවා. ඔය ඉතින් තේ බීලා ඔක්කොම කරලා ඉවරලා පොඩ්ඩක් අස්පස් කරගන්නවා. ඉතින් ස්පීඩ් දාලා පෙන්නන්න සාමාන්‍යයෙන් දවසේ ඔය දේවල් ටික තමයි එන්නේ. උදේම නැගිටලා ඉතින් තේ එකක් බීලා ඊට පස්සේ සමහර දැන් අපිට වෙනදට එකටම ලෙක්චර්ස් තිබ්බොත් කට්ටියම යනවා ලෙක්චර්ස් වලට. නැත්තම් වෙන වෙනම තමයි ඉතින් අපි සමහරක් වෙලාවට දවල් වෙනකන් නිදා ගන්නවා. එහෙම තමයි ඉතින් වෙන්නේ.. ගියා. බයි. ඉවරනේ කියලාද? ඉතින් කොල්ල පාඩම් කරනවා පේනවනේ. ගැම්මට පාඩම් කරනවා කොල්ලෝ. ඒ අතර සමහර කොල්ලෝ කනවා. ඉතින් අපි සමහර අය පාඩම් කරනවා, සමහර අය කනවා, සමහර අය ලෙක්චර්ස්. ඉතින් දැන් මට ඊළඟට ලෙක්චර් එක තියෙනවා. අපි ඉතින් එක එක ගෲප් වල ඉන්නේ. ඒ නිසා එක එක වෙලාවට යන්නේ. උඹ ගියේ 10ට? මේ යන්නකෝ එහාට. එන්නේ කියන්නේ. එහාට යන්නේ. උඹ වගේ. පදිරි නෑ ලන් දැන් කොල්ලෝ පිස්සු හැදෙයි. කොල්ලෝ පලි ගන්නවා දැන්. දැන් කොල්ල පලි ගන්නේ. නාව ගන්න නරි නාවන් නෑ බං. නාවලා ඉවරයි. අයියා හිනා වෙනවා බං කින්ඩි එකේදී. කො පාර මේක? කමලාවි කමලාවි. ආ. එතකොට ඉස්කෝලේ යනවා කියමු. ඔව්. දැන් අලුත් පාඩම. නෑ නෑ බං වතුර ඕනේ නෑ. නෑ බං. පයයි නේ වතුර ඕනේ. සුදු එපා නබ. මේ හොදලා තියෙන බං. ඔව්. අඩෝ ඒ කුඩේ. ආ මේ. මේක ලේසි බං අර අකුරක් නම් ලේසි. පොඩි නේ. ඔව් බං ෆෝන් එක මං ගන්න. අපි ගියා. බයි බයි. දැන් මං ඔළුවට වැටෙනවා. තව ටික වෙලාවක් ඇතුළේ ඇට් එක යන එකක් අපි නූඩ්ල්ස් හදන්න යන්නේ. දවල්ට අද කෑම නෑ. ඒ නිසා අපි නූඩ්ල්ස් හදාන කනවා කන්න තමයි යන්නේ ඉතින්. නූඩ්ල්ස් හතරක් දාලා තියෙන්නේ ගැම්මට. නේ බං. ගැම්මට. කොල්ලෝ දැන් ලෙක්චර්ස් යන්න යන්නේ. උඹලට දැන් කියන තැන තියෙනවද? හතරම යන්නේ. උඹලා අර අරක දාපන් අනිවාර්යෙන් බැලන්ස් එක. ඒක නම් මචං මොනවා වෙයිද දන්නේ නෑ හතරකට දැම්මා. අමුයි හරි කන්න. හීටර් එකටම දාලා ගහන්න කියලා බැලුවේ. ඊට පස්සේ ආ හීටරේ ෆක්ඩ් අප් වුණා කියලා. දිගටම නූඩ්ල්ස් කමුද කියන්නේ? ලාභයි. ලාභයි. ඒ ලාභයි නේ ශිරාන්. ආ ඊයේ අපි නූඩ්ල්ස් හදන්න යන්නේ. මාරු කරන් ඉන්න දැන්. මගේ උදේ කෑම ඔව් බං මේ ටිකේම එන වියදම් බං. අර උදේ කෑම සල්ලි දෙනවා. නෑ නෑ මට දෙන්න තියෙන්නේ කියලා. උඹ දෙනවා නම් මචං අපිට තුන් වේලම දියන්. එහෙම අවුලක් නෑ. අපි මුකුත් එහෙම කියන්නේ නෑ උඹට. නෑ නෑ උදේ එක අපේ දෙන එක රෑ එකත් එක්ක ෂේප්. සුපිරි නූඩ්ල්ස් එක හැදීගෙන එනවා ගැම්මට. තියලා ඉවරයි. හොදලා තිබ්බේ. නූඩ්ල්ස් එක ප්‍රොසෙසින් පොඩි වෙලාවක් යනවා. ඉතින් එහෙම තමයි මේ එහෙම ඉක්මනටම එන්නේ නෑ. දාන් වෙනවා ඩූන් ඩාන් වෙනවා ඩූන් වෙනවා. නූඩ්ල්ස් එක මොනවද අපිට කන්න තියෙන්නේ මචං? මොනවා හරි තියනවද මොකක් හරි නිකන් අර ඈ? පොල් ටොපි තියෙන නූඩ්ල්ස් එක කන්න වෙන නම් මොකුත් නෑ ඉතින්. දැන් හෙනම රස්නේ මේ ටයිම් එක නං. දැන් වෙලාව කීයද බං? දැන් 12 12 1යි දැන් 1යි වෙලාව. එකයි. සමින් එකයි. එකයි වෙලාව. එකයි ඈ උඹලා යන්නේ නැද්ද? එකයි වෙලාව. මේ ටයිම් එක නම් ඉතින් පාඩම් කරන්නේ නෑ කොහොමත් මේ හරිම රස්නේ. ඈ මොන ටයිම් එකේ ලොකුට පාඩම් කරන්නේ නෑ. කටුක ජීවිතේ ඉතින් මෙහෙම තමයි නේ බං. අර ඉගෙනීම මොකද්ද බං කියන්නේ? නියමාර්ථ කොරෝනා. ඈ? කාටද? නියමාර්ථ. සිරාට. නූඩ්ල්ස් එක නම් දැන් හැදෙන ගමන් තියෙන්නේ. තව පොඩි වෙලාවක් ඉන්න වෙනවා මේ පොඩ එක තැම්බෙන්න. අපි ඉතින් මෙහෙම තමා නේ බං. චිල් එකේ ඉන්නවා නේ බං. ලක්සරි ලයිෆ් කෙලින්ම පුදුම ෆැසිලිටිස් ගොඩක් තියෙන්නේ. ඒ කියන්නේ සමහර දවස්වල ඉතින් මේ අපි නූඩ්ල්ස් කරනවා නැත්තම් ඔඩර් කරලා කෑම ගෙන්න ගන්නවා. වෙනදට පීසා එහෙම ගෙන්න ගන්නවා නේ බං. අපි එහෙම කනවා. අද ඉතින් මේ වීඩියෝ එකේ හින්දා නිකන් අර අපි නිකන් පහසුකම් නෑ වගේ නිකන් පෙන්නන්න නිකන් තමයි එහෙම මේව කරේ නැත්තම් එහෙම නෑ අපි සුපිරි ලක්සරි කෑම ටිකක් කනවා. මේ මෙහෙම කන්නේ නෑ සාමාන්‍ය වෙනදට. ඉතින් මේ ටයිම් එකේ හරි රස්නේ. ඉතින් අද එක එකාට එක එක විදියට ටයිම් වලට ලෙක්චර්ස් තියෙන සමහර දවස්වල ඔක්කොටම එකට තියෙනවා. කොහොම තමයි ඉතින්. මේකේ මේ ඉන්න තුන් දෙනාටම කෙල්ලෝ ඉන්නවා. මේ උන් ඉතින් ලව් කරනවා ඉගෙන ගන්න නැතුව. මං නම් එහෙම නෑ. එහෙම තමයි ඉතින් ජීවිතේ. නේ බා. ඔව් ගියා. ඔව්. මේ මුට ඉන්න කෙල්ල දෙන්නෙක් ඉන්නවා. මූ එහෙම හොඳ නෑ. ඒ කෙල්ල දෙන්නෙක් ඉන්නවා. මේ උඩ ඉන්න කාට චූටි එකාට මූ ඌට තමයි දෙන්නේ, ඌටත් දෙන්නෙක් ඉන්නවා. ඌ අර ගමේ කෙල්ලයි මෙහෙ කෙල්ලයි දෙන්නෙක් තියාගන්නවා. ඉතින් ඔයාලා එහෙම කරන්න එපා. එහෙම නරක වැඩ කරන්න එපා. ඕක තමයි ඉතින් අපේ හොස්ටල් ලයිෆ් එක. හොස්ටල් ලයිෆ් එක. ඉතින් ඕකත් එක්ක තමයි ඉතින් සාමාන්‍ය විදිහට ඉන්නේ නේ බා. අර දැවිලා ඉන්නේ. බඩගිනි. අපි යන්න ඕනේ. දාපන්. අපි නූඩ්ල්ස් එක දැන් හැදීගෙන ආවා. දැන් අපි අනිතුත් අඩුම කුඩුම ටික තමයි එකතු කරගන්න යන්නේ. වටේටම දාපන්. ඉඳ ඉඳ ඉඳ. කලබලේ. කලබලේ. බලන්න මාර කුඩු ගොඩක් තියෙනවා. ඈ? මාර කුඩු ගොඩක් තියෙනවා. ඒක නේ බං. බ්‍රේකින් බෑඩ් වගේ බං. කුඩු ගානවා වගේ බං. සැර බලපන් මේ. උලකට ආවා. මොකක්ද ආවා? අම්බෝ. ඔව් ඈ? ඒක නේ බං. බලන්න නෑ එපා මචං එක පැකට් එකක් ගත්තා ඉවරයි. චුඩින් ගියා. ඕක දාහන්කෝ. දාන්න. මට ගයිස් මෙන්න මේ යට ටික ගන්න තමයි මෙතන තියෙන ලොකුම ගේම. ඒ යට ටික ගන්න කොහොමද දන්නව නැත්නම් පිට ඇද. ඔව්. දිව දාලා ගන්නද? ඈ? ගන්න කවන්නේ. දිව දාලා නම් ගන්න පුළුවන් මචං. අයියට දුන්නා නම් දිව දාලා ගන්නවා. අයියා දස්සයා ඔය දිව දාලා ගන්න ඒවට. නේද? මේක මේ හිතන තරම් ලේසි දෙයක් නෙමෙයි ගයිස්. මේක පුදුම වෙහෙස මහන්සියක් වෙන්න ඕනේ. නූඩ්ල්ස් එක කිරිබත් එක වගේ වෙලා තියෙන්නේ ගයිස්. දැඩි හිතන්න එපා. ඒව එහෙම තමයි. බලන්න එපා. තව 100ක් අපිට ගියා. ඒක තව ගනින් තව ගන්න පුළුවන් උපරිම වෙන්න. ගන්නේ කොහොමද? එච්චර මේ හැඳි ගන්න එපා බං. ඔක්කොම දාලා එකපාරම කරපන්. බැරි වෙයි. ඔව්. ඒත් අවුලක් නෑ. අපිට අවුලක් කේස් එකක් නෑ. මේ හරි තියෙනවා බෙහෙත් ගන්න තැනකුත් තියෙනවා. හෙට ගෙදර කියන්න හොඳ එපා. මේ තරම් මෙතන. මේක මචං අර දොදොල හැඳි ගන්නවා වගේ හැඳි ගන්නවා අර. අන්තිමට කිරිබත් කැට කාලා වගේ හදා ඒක. ඒ වගේ තමයි. ගයිස් මේක ඔයාලට පෙන්නන්න බෑ. අවුල. උන් අන්සබ්ස්ක්‍රයිබ් කරනවා මම මේක පෙන්නන්න. නූඩ්ල්ස් එකක් හදාගන්න වෙයි. ඒක නෑ ඒක මේ අපිට මේ මෙහෙ රත් කරගන්න මොකුත් නෑ මේ හීටරේට වතුර ගහලා ඊට පස්සේ තමයි තම්බන්නේ නූඩ්ල්ස් එක. අපිට මචං හීටරේට දාන්න බෑද නූඩ්ල්ස් හතර? මම කල්පනා කරේ ඒක. මේක මේ කඩලා ඒක තව තුනක් තියෙනවා. අන්න ඒක තමයි. මේ ගෙදර යන්න ගයිස් බලමු රහ කොහොමද කියලා. යාළුවනේ. අර හැරුණොත් එහෙම අනිත් සීට් එකේ. අවුලක් නෑ. මේ 10න් මචං දෙකක් විතර දෙන්න පුළුවන්. 10න් දෙකක් විතර දෙන්න පුළුවන්. 10න් දෙකක් කියලා කියන්නේ ඇත්තටම ගොඩක් වටිනවා. අද කාලේ හැටියට. අද කාලේ මේ වෙදි මේ ටයිම් එකේ හැටියට 10න් දෙකක් කියලා කියන්නේ එලකිරි. නූඩ්ල්ස් එක පෙන්නන්න බෑ ගයිස් මොකද ඔයාලා ඒක දැක්කොත් ආයේ නූඩ්ල්ස් කන්නේ නෑ. හැබැයි රහයි. පොඩ්ඩක් සෙවල ගතිය තියෙනවා ගණන් ගන්න. අර සෙවල ගතිය අවුල බං. එහෙම කියන්න එපා. සිස්. කන්දලා කියන්න ඕනේ. උඹේ පෝෂණය තියෙනවා. කිරිබත් බං නූඩ්ල්ස් කිරිබත්. නූඩ්ල්ස් තල තල මොකක් හරි නිකන් පුඩුවක් තියහන් මෙතන. මෙතන ඉවරයි. අපි කන්න ගයිස් යන්නේ. ඒකට දාන්න. ඈ? සුපිරි අපි චිලි පේස්ට් ඇඩ් කරගන්නවා අපේ නූඩ්ල්ස් එකට, නූඩ්ල්ස් ඩෙවල් එකට. මෙන් දාන්න පැත්තකින්. මැද්දෙන් දාන්න නැත්තම්. තව මොනවද අපිට ඇඩ් කරගන්න තියෙන්නේ? උඹ මේකනේ. මොනවාද මේ ඩෙවල් එක? ඔව් බින් වලට මොනවද? ඒවා බත් කන්න දෙන්නේ. අර අනිත් එකක් දාන්න මොකක් හරි. බින් වල එක රහයි බං. මේක අවුල නෑ ගයිස් හොඳයි. පැය දෙකයි තියෙන්නේ. අවුලක් නෑ. මේ රහට තියෙනවා. පැය දෙක පුරුදු තැන කරලා ඉන්න පුළුවන් ඉතින්. පැය දෙක. උඹලා ඒත් දන්නේ නෑ ලෙක්චර්ස් වල. මට හිතෙනවා. සුපිරි ගයිස් සුපිරි ඒකයි ඒක. අපිට තව බිම්මල් ඩෙවල් තියෙනවා. ඉස්සෙල්ලා කිව්වනේ අපි එන රිච් කෑම වේලක් කන්න කියලා. මොනවාද? වැඩේ වෙලා කනවා මොනවාද? කාපන්. ඔය වගේ කරනවා. ඔයත් ජාත්‍යන්තරේ කියන්නේ. අඩෝ ඌ ඒක අපේ එක දිහා බලලා කියන අවුල ඔය. ඈ? නූඩ්ල්ස් එක දිහා බලලා වගේ එහෙම කිව්වේ. දැන් කන් දෙන්න. නූඩ්ල්ස්ද? ඔව්. මං ඒක බත් එකක් වගේ. අර එහෙම කියන්න එපා. අඩෝ. කොහොම මාරු කතා කරන්නේ. මේක කියලා. ඔව් මං පැයක් නේද කියන්නේ. උඹලා නම් කෑල්ල එක්ක යයි නැද්ද බං? අපි අපි ඉතින් කරේ කරේ යනවා. ඉන්න කෑල්ල. අන්ති වගේ ඉන්න බලාගෙන. මුන්ට කෑල්ල ලයින් කරලම දුන්නා. මුගේ කරදරයි බං. ඈ? ඊයේ බං ගියා. ඇයි අර මුන්ට මැසේජ් කරා හරියද? දවසක් මැසේජ් කරලා. ඊට පස්සේ මූ කියනවා මේ වදේ බං මට හරියන්නේ නෑ එහෙම. තනියම නැති නම් කෝල් එකකුත් ගත්තා කිව්වේ. ඔව් බං. ඒ මැසේජ් එකට රිප්ලයි කරේ නෑ. මූ මර තැනද බං? මම කතා කරනවා. ඔව් ඔව් ඕක මේ කෙල්ල දිහා වැඩි බලන්නවත් නෑ නේ ලොකුවට. මෙතන යද්දි ඒකේ හැමදී වගේ තමයි හැබැයි. ඔව් ඔව් ලයින් නැති නෑ. ලයින් එකක් ඉන්නේ දීදා එනකන් හිටියා උදේ නෑ. යද්දි මූත් එක්ක කතා කර කර මා අර පිටිපස්සෙන් ගියා ඉතින්. ඉතින් ඉස්සර කතා කතා කරගෙන ගිහිල්ලා එද්දි තීව්‍රව කතා කරගෙන කැන්ටින් එකට ගිහිල්ලා අඩෝ ඌ අපිට කිව්වේ. ඌ අපිට එච්චර සීන් ඒ අර ඒ මොනවා මොනාද කරලා තියෙන්නේ නිකන් කොල්ලෝ. ගිහිල්ලා කඩේ ගිහිල්ලා කැන්ටින්? අපිට කිව්වේ ප්‍රින්ට් එක. අපිට කිව්වේ බොරුව දාන්න එපා බං කොල්ලොන්ට. අපිට කිව්වේ දැන් කතා කරලා නැද්ද? ඉතින් කඩේට ගිහිල්ලා අපි දැන් පිටිපස්සෙන් මේ ආවා. මූ මොන මොනවා කරාද දන්නේ නෑ තාම. කරත් දන්නේ නෑ. කියන්නේ අර ඒක කැමති ඒ වුණා පස්සෙන්මයි. ඔව් නේ. ඔව්. එදා එනකම් බලන් ඉන්න. අවුලක් නෑ ඒක දාගන්න දෙන්න උන්ට. අනේ ලස්සනයි ඒ කෙල්ල එන එක. අපිට තමයි අනේ මොකුත් නැත්තේ. මොකුත් නෑ. අපි ආයෙ පීරි කරගෙන ඉන්නවා. ඔව් නේ බං. දන්නේ අපි අඹයි දොඩමුයි කන්න යන්නේ ගැම්මට. ලක්සරි ලයිෆ් තනිකරම. ආ අපිට ෆෘට්ස් තියෙනවා කාලා. නූඩ්ල්ස් කාලා කන්න ෆෘට්ස් තියෙනවා. ෆෘට්ස් ඇන්ඩ් නට්ස් තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා කන්න. අපි නම් කාලා එන්න. ඔහොම තමයි ඉතින් අපේ ලයිෆ් එක ගත වෙන්නේ. තව හවස් වෙන්න තියෙන ටයිම් එක. දැන් වෙලාව කීයද? දැන් 1:22යි. දැන් මේ දෙන්නෙක් තුන් දෙනා ලෙක්චර්ස් වලට යනවා. අපි ඉතින් ෆෘට්ස් ඇන්ඩ් නට්ස් කන්න යන්නේ. අපි වෙන කාලෙ එන්න. නේද? Hi guys, ඉතින් දැන් 6 විතර වෙලා තියෙන්නේ. ඉතින් ඊට බැහැගෙන යන්නේ. ඉතින් ව්ලොග් එක එන්ඩ් කරන්න කියලා බැලුවා. ඉතින් ඊළඟ වීඩියෝස් උත් ඉක්මනට ඔයාලට බලා ගන්න හම්බෙයි. ඉතින් මං channel එකේ කිව්වා වගේම වීඩියෝස් ගොඩක් අප්ඩේට් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් අද මේ පොඩි ව්ලොග් එකක් වෙනසකටත් එක්ක හොස්ටල් එකේ අපි කොහොමද ලයිෆ් එක ගත කරන්නේ කියන එක ගැන. ඉතින් ඊළඟ වීඩියෝ ඉක්මනට හම්බෙමු. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් බලන්න රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා නොටිෆිකේෂන් එක ඔන් කරන්න. අපි ඊළඟ වීඩියෝ ඉක්මනට හම්බෙමු. බයි..